Hello everyone. You are warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේ පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්නේ එදිනෙදා කතාබහේදී ඔයාට අවශ්‍යම කරන වාක්‍ය 18ක්. මම දැනගන්න කැමති ඔයාගේ නම මොකක්ද කියලා. I would like to know අපි එක කෙටි කරලා කියනවා I'd like to know. What is your name කියලා අපිට නැවත කියන්න බෑ. ඒක ප්‍රකාශනයක් සේ සඳහන් කළ යුතුයි. මේ පිළිබඳව සම්පූර්ණ විස්තරයක් මම පාඩම අතරමැදදී කියලා දෙනවා. I'd like to know what your name is. I'd like to know what your name is. මම දන්නේ නැහැ ඔයාගේ වයස කීයද කියලා. අපි සාමාන්‍යයෙන් වයස කීයද කියලා අහන්නේ කොහොමද? How old are you කියලා. How old are you කියලා. මෙන්න මේ වගේ ප්‍රකාශනයක් යෙදුනොත් අපි තවදුරටත් මේ ප්‍රශ්නය ප්‍රශ්නයක් විදිහට තියන්නේ නැහැ. ඒක ප්‍රකාශනයක් බවට හැරවිය යුතු වෙනවා. I don't know how old you are. මම දන්නේ නැහැ ඔයාගේ වයස කීයද කියලා. I don't know how old you are. මට කියන්නේ ඔයා කොහෙද ජීවත් වෙන්නේ කියලා. ඔයා කොහෙද ජීවත් වෙන්නේ කියලා අපි අහන්නේ where do you live කියලා. නමුත් මේක ප්‍රකාශනයක් බවට පත් කිරීමේදී where you live කියලායි ප්‍රකාශ කරන්න ඕනේ. හේතුව මෙන්න මේ මුලට tell me එහෙම නැත්නම් මෙන්න මේ වාගේ ප්‍රකාශනයක් එකතු වෙනකොට මේක තමයි වාක්‍ය නිර්මාණය වෙන ක්‍රමය. Tell me where you live. මට කියන්න ඔයා කොහෙද ජීවත් වෙන්නේ කියලා. Tell me where you live. මට කියන්න ඇය කොහෙද ජීවත් වෙන්නේ කියලා. Tell me where she lives. සාමාන්‍යයෙන් අපි අහන්නේ where does she live කියලා. Where does she live? නමුත් දැන් ඊට පෙර යම් ප්‍රකාශනයක් තියෙන නිසා මේක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා මේ විදිහටයි කියන්න ඕනේ. Tell me where she lives. මට කියන්නේ ඔයා කෑවද කියලා. Tell me whether you ate. ඔයා කෑවද කියලා අපි අහන්නේ did you eat කියලා. Did you eat? නමුත් මීට පෙර යම් ප්‍රකාශනයක් කරන නිසා අපි මේක තවදුරටත් ඒ විදිහට තියන්නේ නැහැ. එහෙම නැත්නම් එහෙම අහන්නේ නැහැ. ඒ වෙනුවට අපි ඒක ප්‍රකාශනයක් බවට පත් කරලා you ate කියලා ලියනවා. ඒත් එක්කම whether කියන conjunction එක මෙතන පාවිච්චි කරනවා. ඊට හේතුව තමයි මේක verbal question එකක්. verbal question එකක්. ඒ කියන්නේ උපකාරක ක්‍රියාපදයකින් පටන් ගන්නා වූ ප්‍රශ්නයක් නිසා. තවදුරටත් කියනවා නම් මෙතන WH question word එකක් නැහැ. අන්න ඒ නිසාම අපි whether කියන conjunction එක පාවිච්චි කරනවා. මම මුලින්ම පොරොන්දු වුණානේ මේ පිළිබඳව පූර්ණ විස්තරයක් කරනවා මම පාඩම අතරමැදදී හෝ අවසානයේදී. ඒ නිසා තමයි ඔයා පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා ඊටාම ඕනෑකමින් මේක සවන් දෙන්න ඕනේ, මේක නරඹන්න ඕනේ. මට කියන්න ඔයා කෑවද කියලා. Tell me whether you ate. Tell me whether you ate. මට කියන්න ඔයා එනවද නැද්ද කියලා. Tell me whether you are coming or not. Tell me whether you are coming or not. ඔයා එනවද නැද්ද කියලා අපි අහන්නේ are you coming or not. Are you කියලා අහන්නේ. නමුත් ඊට පෙර යම් ප්‍රකාශනයක් යෙදෙන නිසා කියන්න ඕනේ are you coming වෙනුවට you are coming කියලා. මට කියන්නේ ඔයා එනවද නැද්ද කියලා. Tell me whether you are coming or not. මෙතන whether භාවිතා කළේ whether කියන conjunction එක භාවිතා කරන්න පුළුවන් වෙන්නේ verbal question එකක් නම් පමණයි. verbal question එකකට ඉදිරියෙන් පමණයි. WH question word එකක් තියෙනවා නම් අපිට මෙතන whether භාවිතා කරන්න බෑ. Tell me whether you are coming or not. මට කියන්නේ ඔයා එනවද නැද්ද කියලා. Tell me whether you are coming or not. මට නම් සැකයි I wonder. මම යම් දෙයක් ගැන දැනගන්න කැමැත්තෙන් ඉන්නවා කියන්නත් අපි කියනවා I wonder. එයා අද එයිද කියලා. I wonder whether he will come today. I wonder whether he will come today. මට නම් සැකයි එයා අද එයිද කියලා. වහිනවද කියලා බලන්න. වහිනවද කියලා බලන්න. See whether it's raining. See whether it's raining. වතුර පැහෙනවද එහෙම නැත්නම් වතුර නටනවද කියලා බලන්න. See whether the water is boiling. තාත්තා එනවද කියලා බලන්න. See
whether father is coming. See, whether father is coming. වෙලාව කීයද කියලා බලන්න. See what the time is. සාමාන්‍ය වෙලාව කීයද කියලා අහන්නේ කොහොමද? What is the time? What's the time කියලා යහන්නේ. නමුත් අන්න ඊට පෙර යම් දෙයක් යෙදෙන නිසා අපි තව දුරටත් ඒක ඒ විදිහට තියන්නේ නැතුව ප්‍රකාශනයක් සේ ලියනවා. See what the time is. ඔයා ඒකට කැමතිද නැද්ද කියලා මට කියන්න. Tell me whether you like it or not. Tell me whether you like it or not. මම දන්නේ නෑ එයා මේ වෙලාවේ ගෙදර ඉන්නවද කියලා. I don't know whether he's at home at this time. I don't know whether he's at home at this time. මම දන්නේ නෑ එයා මේ වෙලාවේ ගෙදර ඉන්නවද කියලා. I don't know whether he's at home at this time. මම දන්නේ නෑ එයා එයිද නැද්ද කියලා. මම දන්නේ නෑ එයා එයිද නැද්ද කියලා. I don't know whether he will come or not. I don't know whether he will come or not. මම දන්නේ නෑ එයා එයිද නැද්ද කියලා. මම හිතන්නේ ඔයාම අහලා බැලුවා නම් වැඩිය හොඳයි කියලා. I don't know whether he will come or not. I think you'd better ask by yourself. I don't know whether he will come or not. I think you'd better ask by yourself. මෙන්න මේ විදිහට දැනටමත් හැකියාව තියෙන අය වාක්‍ය දීර්ඝ කරගනිමින් පාවිච්චි කරන්න. I don't know whether he will come or not. I think you'd better ask by yourself. මම හිතන්නේ නෑ යාට ඒක කරන්න පුළුවන් වෙයි කියලා. ඔයාම අහලා බැලුවා නම් වැඩිය හොඳයි. මම හිතන්නේ නෑ එයාට ඒක කරන්න පුළුවන් වෙයි කියලා. I don't think whether he will be able to do it. ඔයාම අහලා බැලුවා නම් වැඩිය හොඳයි. You'd better ask by yourself. I don't think whether he will be able to do it. You'd better ask by yourself. මම හිතන්නේ නෑ එයාට ඒක කරන්න පුළුවන් වෙයි කියලා. ඔයාම අහලා බැලුවා නම් වැඩිය හොඳයි. I don't think whether he'll be able to do it. You'd better ask by yourself. දැන් මම දන්නවා මේ පාඩම ඉතා ප්‍රයෝජනවත් කියලා. දැන් මම දන්නවා මේ පාඩම මට ඉතාම ප්‍රයෝජනවත් කියලා. Now I know whether this lesson is very useful to me. Now I know whether this lesson is very useful to me. ඔයා මේ පාඩමට කැමතිද නැද්ද කියලා මට කියන්න. Tell me whether you like this lesson or not. Tell me whether you like this lesson or not. හොඳයි. අද දවසේ පාඩමේ සාරාංශය සහ ඊටාම වැදගත් කොටස මෙන්න මෙතනයි තියෙන්නේ. WH question එකක් ඉදිරියට. ඒ කිව්වේ what is your name? How old are you? Where do you live? Who are you? When are you going? Why were you late? මෙන්න මේ වාගේ WH question word එකක් ඇතුළත්ව තියෙන ප්‍රශ්නයකට අපි කියනවා WH question එකක් කියලා. මෙන්න මේ වාගේ වාක්‍යයක් ඉදිරියට මෙන්න මේ මුලින් යෙදෙන්නා වූ phrase වලින් එකක්. මෙන්න මේ වාගේ phrase වලින් එකක් යෙදුනොත් tell me මට කියන්න. Can you tell me? මට කියන්න පුළුවන්ද ඔයාට? I can't say මට කියන්න බෑ. I know මම දන්නවා. I don't know මම දන්නේ නෑ. I don't remember මට මතක නෑ. Do you know ඔයා දන්නවද? Don't you know ඔයා දන්නේ නැද්ද? Did you know ඔයා දැනගත්තද? මෙන්න මේ වාගේ ඕනෑම ප්‍රකාශනයක් මුලට යෙදුනොත් ඉන් පස්සේ අපි WH question එකක් ඊට සම්බන්ධ කරනවා නම් තව දුරටත් අපිට ඒක ප්‍රශ්නයක් සේ තියන්නට බෑ. ඒක ප්‍රකාශනයක් සේ ලිවිය යුතුයි. Did you eat? ඔයා කෑවද? Is it raining? වහිනවද? Are you tired? ඔයාට මහන්සිද? Have you seen? ඔයා දැකලා තියෙනවද? මේ ප්‍රශ්නවල විශේෂත්වය තමයි මුලට තියෙන්නේ උපකාරක ක්‍රියාවක්. උපකාරක ක්‍රියාවකින් අහන ප්‍රශ්නයක්. අන්න එහෙමනම් ඒකට කියනවා verbal question එකක් කියලා.
verbal question එකක් ඉදිරියටත් මෙන්න මේ වගේ tell me, can you tell me, I can't say වැනි යමක් යෙදෙනවා නම් ප්‍රශ්නයක් විදියට තියන්න බෑ, ප්‍රකාශනයක්සේ ලිවිය යුතු වෙනවා. එහෙමනම් did you eat කියන එක ප්‍රකාශනයක් කරන්නේ කොහොමද? did කියන්නේ සැඟවුණු උපකාරක ක්‍රියාව, ඒක දාන්න ඕනේ eat කියන වචනය ඇතුළට. එතකොට ඒකපත් වෙනවා ate බවට. did you eat ප්‍රකාශනයක් කරන්නේ කොහොමද? you ate කියලා. is it raining? it is raining බවට පත් වෙනවා. are you tired? you are tired කියලායි අපි එතකොට කියන්න ඕනේ. have you seen? you have seen බවට පත් වෙනවා. ඊට අමතරව මෙන්න මෙතන තියෙන විශේෂම කාරණාව තමයි weather කියන conjunction එක මෙන්න මේ අතරට යෙදෙනවා. එසේ වෙන්නේ verbal question එකකින් පටන් ගත්ත ප්‍රශ්නයක් ප්‍රකාශනයට හැරවීමේදී. අනිත් පැත්තට කියනවා නම් මෙන්න මේ වාගේ WH question word එකක්. what, how old, where, who, when, why වැනි පදයක් ඇතුළත් වාක්‍යයක ඉදිරියට weather භාවිතා කරන්නේ නැහැ. conjunction එකක් ලෙස. ඒක භාවිතා කරන්නේ මෙන්න මේ වාගේ ප්‍රශ්නයක් verbal question එකක් ප්‍රකාශනයට හරවනකොට පමණයි මේ වාක්‍ය දෙක සම්බන්ධ කිරීම සඳහා weather කියන conjunction එක භාවිතා කරන්නේ. ඉතින් මම මේ කියපු කාරණාව යලි සිහිපත් කරගනිමින් පාඩමේ මුලින් ඉඳන් නැවත එක වතාවක්වත් නැරඹුවොත් මේ පාඩම ඉතාම හොඳින් ඔයාට මතක හිටේවි. එහෙමනම් මේ කියන කරන උපදේශ ඒ විදිහටම පිළිපැද්දොත් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි භාෂාව ඉතාම හොඳින් ඉගෙන ගැනීමේ හැකියාව ලැබෙනවා. එහෙමනම් මෙකී දැනුමත් සමගින් ඊළඟ වීඩියෝව නරඹන්න සූදානමින් ඉන්න. SUK Simple English for Beginners. මෙන්න මේක තමයි මම අලුතෙන්ම ආරම්භ කරලා තියෙන YouTube channel එක. තාමත් ඉංග්‍රීසි භාෂාව හරියට ග්‍රහණය කරගන්න බැරි වෙච්ච ඔයාගේ නෑදෑ හිත මිතුරන් ඉන්නවා නම් අන්න ඒගොල්ලන්ටත් මෙන්න මේ channel එක නරඹන්න කියලා කියන්න අමතක කරන්න එපා. ඒ වගේම ඕගොල්ලොත් channel එක subscribe කරලා සහයෝගයක් ලබා දෙන්නට ඕනේ. එහෙමනම් යලිත් ඉක්මනින්ම හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. ආයිබෝවන්. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවල පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මේකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධ උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.